ඔබ කැමතිම වැඩසටහන් ටෙලිනාට්‍ය නරඹන්න සියත TV YouTube channel එක අදම subscribe කරන්න. Tetapi ketuanya adrenia jiwet etik, tapi nanti nirogi kamu kena badi pura mau betul pada selaba dengan adrenia jiwet ya hara. Nirogi berjiwa penna, nirogi ini kohomad, vivida leder roga ekatukar agena, mevai nabi parisam ini kohomad, valendi ini di, api kohomad parisam ini tuh wasweni, valendu time pas, api mana ada kerana tuh wasweni, nise pratikarma kohomad kerana orang ini adi api bohok karena pilih benda, adrenia jiwet ya hara, obu benda nuat kerana. Api ada sultana mana, khususnya bohoma bahula Dakna tala bina roga tatea kiwot ni wera di bebi, moko da samani koda akai mei pili banda turu turu hoyana, wedi awa da hania kiwo mokono, ini sama tama peda da basit mei kana kata akarani, ashas roga tatea pili banda, oba da mata kati api pasugi esati eka dit kata akara, ashas roga tatea koi widi heda da, aure da bai da widi at maka wako homo da mei kada tina prati karmean kina karna sambandi, ada tapi yehi di gua pidi heda ma pi kata akarana suda na meno mi, wisheshe marshas rogi ya welandi ima tama no wada hei tu bawa ta pate, mei kadi tawa da suka raga na pulu anda, ika koda kaita ti. Ini gatel lo about patna. Ini saat tapi egana ubah danuat kerana tamai misu tanam ini. Egana kata kerana pika tu kerja ni. Sri Lanka sanchara kamati an sheha sanchara ke perwadana karen she hitapu ayurveda padesha ketuman. Ne wajem kolamati mereka saya pradesha lekam kota she ayurveda sanrakshana sabahave sabahapati nugi kuda bewardana ayurveda ushdale adi pada tuman. Waida ranjit tabe wardana waida tuman. Aibon dokter Subudasana. Aibon samadi. Nah, tapi kalian katakanlah, dokter Mete, sambandin, khususnya marshas rogi, karena muka agdikin karena sambandin, abah bohong dengan apa? Tapi mereka valendi, mata tiennya heitu karena abah itu patine mana? Tapi ini dah hara ratawan menas keragane, kohomu itu, ini dah petum menas keragane, kohomu tapi suka keragane. Mereka napi katakanlah, tapi durkatan itu mulut awas tawak laba dengan dokter, muka dah bohong itu mereka gatelu abah itu patilah tiennya. Api mata kerana medri dura kata nangki ya, bindu ai kai kai hatarai, atas ia hatalis hayai, harus ia hata paha, bindu ai kai kai hatarai, atas ia hatalis hayai, harus ia hata paha, dura kata nangki ri urtai, eka tu wena, waida tu maneko, bata puluan, saji wibu sambal de bela upade selapa agana. Dokter mi, ashas rogi kia ne mukadde kia ne karna wedi, muli kau mapi kata kerana nona meka valendin ni ai mono wada balapan hetu, api ni beredi dewal, novana dewal, api to godak dewal, api jiwite tiena ni sad meka tiweni, koho mada meka samahara kino parampara wing a tiwena ledak kia napi, he mahala tiena, ini sam meka valendin na balapan hetu mono wada dokter. Oh, etter mada ngapi api pasugi esati eka, api me rogi kia ne godak rup satahan meka me rogi laksana koho mada kia neka. Api sakit cakera. Ettatama samadhi api roge agena pahedili karana kota katha kaliyutuma deyak tamai oda obada me maatrukave aarambheta gatte. Eke yanne rogeyak welandenne kohomada kiyana eka danaganna one. Eke yanne rogeyak welandenne kohomada kiyana eka danagaththama tamai apita eka aaraksha wenne kohomada suwa karaganne one kohomada kiyana eka avabodha karaganna puluwan wenne. Ettatama ara pasuge sadhi katha karanawada meke thiyena kiyanthiya gena api katha karana. Tawat tenna puluang, amma tay tatre denna tam mero gine, habeng siya ta chire tino. Ikeni teng amma tay api rogi e kape vete mei wagi rogi e di yamuna ame, api bise se mahana wade mau pian te mero gata te tibuna te kini. Kamu kate mei rogi e parampara anubat te bima godak wedi. Eto kote samahara rogi e kino ne a de mau pian te ne kini ke. Habeng ne kini kini tawat de ati no de naga nune. මේ රෝගය ගොඩක් අයට තියෙනවා ඒකල එලි කරන්නේ පෙන්නන්නේ පෙන්නන්නේ රෝගේ තියෙනවා හැබැයි රෝගය තව කෙනෙකුට දැනගන්න නැති වෙන සමහරවිට දරුවෙක් දන්නේ නැහැ ඒ වගේ මට්ටමට මේ රෝගයේ රහස්‍යභාවයක් පවතිනවා හැබැයි දෙමව්පියන්ට නැහැ කියලා අපි හිතමු අපි මේක සොයා බලමුට 100ට ආචිත තිබිලා තියෙනවා ඒ වගේ මේක પરම්පරාවට බද්ධ වුණු තත්ත්වයක් මේ රෝගේ පවතිනවා අනිත් දේ තමයි දැන් પરම්පරාවෙන් පරිබාහිරව
දැන් අපි උපන්දා ඉඳන් මවගේ කිරි වලින් පස්සේ අපි විවිධ ඝන ආහාර වලට පුරුදු වෙනවානේ. මේ ඝන ආහාර වලට පුරුදු වෙන්න ගත්තට පස්සේ තමයි අපි මේ ජීර්ණ ක්‍රියාවලියේ විවිධාකාර වූ ප්‍රශ්න මතුවෙන්නේ. අත් වශයෙන්ම කුඩා කාලයට වඩා කුඩා දරුවන්ටත් මේක වැළපිච්ච අවස්ථාවක් දකින්න ලැබෙනවා. නමුත් වැඩිපුරම අපි තරුණ වයසේ තරමක් දකිනවා. හැබැයි මැදි වියට එනකොට මේක වැඩි වශයෙන් අපිට දකින්න ලැබෙනවා. ප්‍රධානම මේ රෝගයට බලපාන දෙයක් තමයි අපි ගන්න ආහාර ක්‍රමවේදවල තියෙන වැරද්ද. ඒක අද බහුල වශයෙන් සිද්ධ වෙනවා. මොකද අද අපි පුරුදු වෙලා තියෙන්නේ ගොඩක්ම දිවට රස දැනෙන ආහාර ගන්න. ගුණයට වඩා අපි ඒක ගුණයට වඩා හිතන්නේ ඒක. දැන් අද සාමාන්‍ය ගෙදක ළමයෙකුට කෑම පිඟානකට පලා වර්ගයක් බෙදලා දුන්නත් සමහරවිට ළමයි ඒක ප්‍රතික්ෂේප කරනවා. අයියෝ මේක කන්න බෑ කියලා. නමුත් අර ගුණය කියන එක නිතරම අවබෝධ කරගන්න ඕනේ. දෙමව්පියොත් කියලා දෙන්න ඕනේ. හැබැයි මේ වෙලාවේ මේ නාලිකාව නරඹනවා නම් පාසල් ගුරුවර ගුරුවරියන් ඉස්කෝල අධ්‍යාපනය තුළ විද්‍යාව සෞඛ්‍ය වගේ පාඩම් තුළ ආහාර පිළිබඳ උගන්වනකොට දරුවන්ට මේවා අවබෝධ කරලා දෙන්න ඕනේ විදිහක් තියෙනවා. ඒක තමයි මේක විභාගයට පමණක් විතරක් විභාගයට විතරක් නෙමේ තමුන්ගේ ජීවිතයටත් මෙවැනි ආහාර එකතු කරගන්න කියන එක. මොකද ළමයි ඉස්කෝලේ ගිහිල්ලා ඉගෙන ගන්න විභාගෙටනේ. එතකොට විභාගෙට ලියනවා සමබල ආහාර වේල, මේ ආහාර හොඳයි, මේ දේවල් ගුණයි, මේ ශරීරයේ පෝෂණය ලැබෙන, ඒ ඔක්කොම කරනවා. විභාගෙට ලියනවා. හැබැයි ඒ විභාගෙට ලියපු දේ තමුන්ගේ කැම පිඟානේ තිබුණොත් කන්න කැමති නැහැ. ඒක තමයි ගැටලුව වෙන්නේ. ඉතින් ගැටලුව. අපිට දුරකට නැමුතුමක් තියෙනවා. යසවති මහත්මිය එකතු වෙලා ඉන්නවා අපිත් එක්ක කලතර ඉඳලා. ආයිබෝන් සුබ දැසනක්. ඔබතුමිය දුරකටන ඉන්නවද අපිත් එක්ක? ආයිබෝන්. අපිට සම්බන්ධ කරගන්න අපි බලමු ડોක්ටර්. එතකන් අපි කතා කරමු. එතකොට අර කැම පිඟානේ තියෙන ඒ ආහාර ටික ගුණාත්මක අගයෙන් පිරුණු ආහාර ටික තමුන්ගේ සිරුරට, තමුන්ගේ පෝෂණයට, තමුන්ගේ සෞඛ්‍යයට කොච්චර වැදගත් වෙනවද කියන එක දරුවගේ ඔළුවට හොඳටම දෙන්න ඕනේ. බුද්ධියට ඒක ඇතුල් කරන්න ඕනේ. මොකද ඒ ඇතුල් කරේ නැත්නම් දරුවා විභාගෙට ලියන දේ තමුන්ගේ ජීවිතයට එකතු කරගන්නේ නැහැ. හැමතිස්සෙම අපි අධ්‍යාපනය තුළ වුණත් වැදගත් යුතු දෙයක් තමයි ඉගෙන ගන්නේ විභාග පාස් කරන්න විතරක් නෙවෙයි. ඒකනේ ගැටලුව වෙන්නේ. ඉගෙන අන්න එතනයි වැරද්ද. ඉතින් මේ ආහාර ක්‍රමය තුළ උනම් විභාග සමත් වෙන්න පමණක් නෙමේ ජීවිතේට වැදගත් වෙන විදිහට අධ්‍යාපන ක්‍රමය තුළ ඉගැන්වීම වෙනස් විය යුතුයි. ඉතින් මේක එක කාරණාවක්. ඉතින් මෙතනදී අපි ඒ ගන්න ආහාරවල ගුණාත්මක අගය පිළිබඳව අපි ඉතාමත් සැලකිලිමත් විය යුතුයි. ඉතින් මේ ආහාර රටාව වගේම අපේ ජීවිතයේ පැවැත්ම. දැන් අපි ගොඩක් දුරට දැන් ඉන්නේ අපි කාර්යාල සේවයේනේ. අපි කය වෙහෙසෙනවා අඩුයි, මනස වෙහෙසෙනවා වැඩි. මේ මානසික ආතතිය සහ අපි එක දිගට ඉඳගෙන වැඩි කාලයක් වෘත්තීන් වල යෙදිලා ඉන්නකොට ගුදමාර්ගයේ ශිරාවන් තෙරපීමකට ලක් වෙනවා. මේ අරසස් කියන රෝගයට මූලිකව බලපාන එක දෙයක් තමයි ගුදමාර්ගයේ ශිරාවන්ගේ තැලීමට ලක්වීම තුළින් සමහර විට අර අංකුර වර්ගයේ හැදෙනවා ගුදමාර්ගයේ තුල ගෙඩි වර්ග. පුංචි ගෙඩි වර්ග පස්සේ තමයි වැඩි තත්ත්වයටපත් වෙන්නේ. ඉතින් මේවත් අපේ පැවැත්ම තුළ බලපාන දෙයක්. අනිත් දේ තමයි අපිට මලපහ වීමේ සංඥායකට දැනෙනවනේ. අපිට මලපහ කරන්න අවශ්‍යයි. මලපහ කරන්න අවශ්‍යයි කියලා දැනුණම අපි ඒ දේ නොකර අපි එය ප්‍රමාද කරලා අපි වෙනත් වැඩවල යෙදෙනවා. යෙදෙනකොට අර මලබද්ධය ඇති වෙන්න සහ ඒ හරහා ඇති වෙන ගැටලු වලට මූලික වෙනවා. මේක එක අරසස් වලට බලපාන ප්‍රධාන දෙයක්. ડોක්ටර් අපි ඔය ටික සාරාංශයක් විතර නැවත කතා කරමු. අපිට දුරකථන නැමැතුම තියෙනවා. යසවති මහත්මිය එකතු වෙලා ඉන්නවා. ආයිබෝන්. ආයිබෝන්. හරි. අපි ටික හයියෙන් කතා කරමු. ඔබතුමීගේ ගැටලුව කියන්නකෝ. මගේ දුවට අරසස් වෙනවා. එයාට අර අපිට ඒක තමයි මැදිරියට පැහැදිලි වෙහෙන්නේ නැහැ. බලමු. ගැටලුව පිළිබඳ අපි කතා කරමු. ගැටලුව මොකක්ද කියන කාරණේ අපි බලමු. නිෂ්පාදකතුමා අපිට පැහැදිලි කරලා. හරි ડોක්ටර්, අපි ඔය කියපු ප්‍රධාන කරුණුද අපිට මේ බලපාන ප්‍රධානම ඒ කරුණු ටික ප්‍රධානව බලපානවා. තවත් දෙයක් තමයි මේ සමාධි. අපි ජලය පාවිච්චි කිරීම පිළිබඳත් අපේ අඩුපාඩුකම් තියෙනවා. ඒ කියන්නේ වතුර පාවිච්චියක් කෙනෙකුට ගත යුතු ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඒ ජලය පාවිච්චිය අඩු වුණාමත්
මේ වගේ මලබද්ධය ඇති වෙන්න පුළුවන් මලබද්ධය හරහා අර්ශස් රෝගය ඇති වෙන්න පුළුවන් ඒ නිසා කෙනෙකුට යම් කිසි විදියකින් මලබද්ධය පවතිනවා නම් මලබද්ධය කියන එක හොඳට අවබෝධ කරගන්න කවුරුත් අර්ශස් රෝගයේ పూర్ව ලක්ෂණක් විය හැකියි ඒ කියන්නේ මලබද්ධය තියෙන සෑම කෙනෙකුටම අර්ශස් හැදෙනවා කියන එක නෙමෙයි නමුත් මලබද්ධය දිගටම පවතිනවා නම් එය ඒ හරහා තමුන් මලපහ කරන්න කියලා අපහසුතාවයකටපත් වෙලා තැටපීම් කිරීම කාලය ගත කිරීම මේ වගේ හේතු තුලින් අපිට අර්ශස් රෝගයේ හැදෙන්න තියෙන අවස්ථාව වැඩි විය හැකි ඒ නිසා මේවා පිළිබඳව හොඳට සැලකිලිමත් වෙන්න අර්ශස් කියන රෝගය මලබද්ධය හා සම්බන්ධ වෙලා තියෙනවා ඉතින් ඩොක්ටර් අපි බලමු උදර කතන ඇමතුමා අපේ අසවති මහත්මියන්ද කියලා ආයිබෝ අනුබුත බී ඉන්නවද උදර කතනේ ආයිබෝ හරි කියන් කියන් දැන් කියන්න අපිට පැහැදිලිව ඇහෙනවා ගැටලුව මොකද ඔබතුමියගේ දුවට අර්ශස් වලට එහාට ඒ කාලික ඩොක්ටර් බීලා තියෙනවා ඒකෙන් එහාට අඩු වෙලා ඉතින් අඩු වුණාම දැන් අපි බලන්නේ ඒක හොඳට නරකද කියන ගුණාගුණ දැනගන්න මට පැහැදිලි වුණ නැහැ. සේපාලිකා මොකද්ද අපිට පැහැදිලි වැහුණ නැහැ. සේපාලිකා කොළ සම්බල බීව දුව. ආ හරි. ඩොක්ටර් සේපාලිකා කොළ සම්බල බීලා තියෙනවා අර්ශස් රෝගයෙන් තමයි පෙළලා තියෙන්නේ. හැබැයි දැන් ටිකක් අඩුයිලු. ඉතින් ඒක දුනා අගුණ දැනගන්න අපි. හරි. ඔව් මෙහෙමයි. සේපාලිකා කොළ පාවිච්චි කරනවා කියන්නේ ඇඟේ තියෙන උෂ්ණතික තත්ත්වය අඩු වීම තුලිනුත් ඒ වගේම ඒ වගේ ද්‍රව්‍ය තුලින් යම් කිසි මලබද්ධය අඩුකමක් ඇති වෙන්න පුළුවන්. නමුත් මේ කතා කරන්නේ ප්‍රතිකාර කිරීමක් නෙමෙයි අර අපි කියන අත්පේත් කරනවා කියලා. ඉතින් අත්බෙහෙතක් වගේ දෙයක් තමයි මේ කතා කරන්නේ ප්‍රතිකාරය කියන එක ඊට වඩා වෙනස්. දැන් අත්බෙහෙත් තුලින් මෙවැනි තත්ත අඩු කරගන්න පුළුවන්. නමුත් අර නිට්ටාවට සනීප කිරීම කියන එකත් ඔතන ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ අපි කියනවානේ රෝග නිට්ටාවට සනීප කරනවා කියන. දැන් අර්ශස් වගේ රෝගයක් අපි කොච්චර හොඳින් සම්පූර්ණයෙන්ම සනීප කරත් නැවත අපි ගන්න ආහාර රටාවේ වැරදි අපේ පැවැත්මේ වැරදි ඒ වගේම මානසික ආතතිය වගේ දේවල් තුලින් මේක නැවත ඇතිවීමේ ඉඩකඩ තියෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ දෙයක් පාවිච්චි කිරීම නරක නෑ. නමුත් ඇයට කියන්නේ දියණියට පවතිනවා නම් මලබද්ධය හෝ අර්ශස් රෝග තත්ත්වයක් අර්ශස් රෝගයේ ඇතිවන රුධිරයේ පිටවීමේ තත්ත්වයක් මේ වගේ. මොකද අර්ශස් රෝගයේ ගණනාවක් රෝග ලක්ෂණ තියෙනවා. ඒ ගැන අපි පෞසුකී සතිය පැහැදිලි කරා රෝග ලක්ෂණ රූප සටහන් එක්කම අනිත් දේ තමයි සමහර රෝගීන් පටලවා ගන්නවා රෝගය. මේ රුධිරයේ ටිකක් ගිය පමණින් සියල්ලම අර්ශස් වෙන්නේ නෑ. අන්තක ඒ වගේ මේ ගෑනුතරු එකේ ප්‍රශ්නයක් නේ ඇහුවේ දුවකගේ ප්‍රශ්නයක් නේ මම බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී මේ සමාධි වෙනම දවසක කතා කරන්න කාන්තාවකට අර්ශස් රෝගයේ බලපෑම ඒක වෙනම කතා කර යුතු දෙයක් මොකද ඒක ඇතුළෙත් ගොඩක් කතා කරන්න කරුණු තියෙනවා මොකද කාන්තාවගේ සිරුරට අර්ශස් රෝගයේ පුරුෂයෙකුට වඩා බලපාන තව කාරණා තියෙනවා ඒකේ ගර්භණී කාලයේ දැනෙන දේවල් තරුණ කාලයේ දේවල් හැදුනම තියෙන අපහසුතාවයන් මේවා ඒ වගේ රෝග පරීක්ෂණ වලට ගියාම තියෙන ගැටලු වෙනම කතා කරන්න ඕන නේද වෙනම කතා කර යුතු කාරණාවක් ඒක පුළුල්ව සාකච්ඡා කර යුතු දෙයක් ඉතින් මේ වගේ අත්බෙහෙතක් කරාට ප්‍රශ්නයක් අත්බෙහෙත් වර්ග ගණනාවක් අපේ ජන සමාජය තුළ තියෙනවා වෙලා තියෙන අද දැන් මේ අම්මා යම් ප්‍රමාණයක් වූ අත්බෙහෙතක් ගැන දැනුවත් අම්මා කෙනෙක් මට කතා කරන විදිහ තේරෙන විදිහට අද අත්බෙහෙත් වල තියෙන වටිනාකම මේ සමාජය අයින් කරගෙන අත්බෙහෙත් කියන්නේ ඉතා හොඳ දෙයක් මේව ඇවිල්ලා අර ප්‍රථමාධාර හා සමානයි වෛද්‍යවරයෙක් වෙත යොමු වෙන කලින් හෝ රෝගයක මුල් අවස්ථාවකදී අත්බෙහෙතක් කරාට කමක් නැහැ නමුත් එතනදිත් රෝගයට නිසි සුවයක් ලැබෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙක් වෙත යොමු වෙලා මේ අර්ශස්ත නැත්නම් වෙනත් හේතුවත් මොකද ගුදමාර්ගයේ අර්ශස් හා සමාන ලකුණු වෙන තව මම ඉදිරියේදී අපිට ඒක තමයි ඩොක්ටර් ඊළඟ ප්‍රශ්නේ බවට පත් වෙන්නේ දැන් අපි අර්ශස් කියලා නිගමනය කරන්න පුළුවන් රෝග ලක්ෂණ තියෙනවා හැබැයි සමහර විට ඒවා අර්ශස් රෝගය නෙමෙයි වෙනත් රෝගයක ලක්ෂණයක් වෙන්නත් පුළුවන් එහෙම රෝග තියෙනවද ඩොක්ටර් ඇත්තටම අපිට අපේ රුධිරයේ පිටවීම සම්බන්ධයෙන් උනත් කතා කරනකොට පරිස්සම් වෙන්න ඕනනේ ඔව් දැන් අර්ශස් හා සමාන වූ රෝගයක් තමයි බහුලව දක්නට ලැබෙන මේ සමහර රෝගීන් අපි වෙත යොමු වෙනවා අර්ශස් රෝගය කියලා හිතාගෙන නමුත් ඔහුව පරීක්ෂා කරාම අර්ශස් නෙමේ බගන්දරා දැන් මම කැමතියි මට බගන්තරා පිළිබඳ රූප සටහනක් දෙන්න පුළුවන් නම් හරි ඩොක්ටර් අපි මේ බලමු ඡායාරූපෙත් එක්ක කතා කරමු අපිට වෙලාව පොඩ්ඩක් බලන්න ඕන අපි වෙලාව බලලා ඉක්මනින් එකතු වෙමු අර්ශස් හා සමානව අපි කතා කරන්න දැන් ආරම්භ කරන්න හදේ බගන්දරා රෝග තත්ත්වය පිළිබඳ අපිට රූප සටහනක් තියෙනවා ඩොක්ටර් එක බලන්න පුළුවන් අපි බලන ගමන් පැහැදිලි කරමු ඔව් දැන් මේ තියෙන්නේ බගන්දරා රෝගයේ රූප සටහනක් දැන් මේ රෝගයත් බැලුව බැල්මට අර්ශස් රෝගය හා සමානයි නමුත් මේ රෝගය අර්ශස් වලටත් වඩා සුව කිරීමට අපහසු සහ වේදනාකාරී රෝගයක් ඉතින් මේ බගන්දරා රෝගයේදී ගුද මුඛයේ ඇතිවන
තුවාලය ඒ පස්සේ ගුදේ ඇතුළට ගිහිලා ඒකෙන් ඇතිවන ආසාදන තත්ත්වය පොකුර වගේ සමහර වෙලාවට බගන්තරා තුවාලෙ එන්න ගන්නවා. ඉතින් මේක ඉතාම වේදනාකාරී සහ සුව කිරීමට අපහසු තත්ත්වයක්. ඉතින් දැන් අපි හිතමු මේක තියෙන මේ රෝගයේ තියෙන කෙනෙක් වුණත් සමහරලට පටලවා ගන්න පුළුවන් මේ තමුන්ට තියෙන අරසස් කියලා. නෑ අරසස් සහ බගන්තරා කියන්නේ වෙනම රෝග දෙකක්. ඒ වගේම සමහර වෙලාවට ගුද මාර්ගයේ පිළිකා තත්ත්වය තියෙනවා. ඒ වගේම ආහාර ජීර්ණ පද්ධතිය තුළ පිළිකා හෝ යම් යම් තුවාල තත්ත්වයන් නිසා මලපහ කිරීමේ වෙනස්කම් සහ මලපහ කිරී කරනකොට රුධිරයේ පිටවීම මලපහ නොකරත් රුධිරයේ පිට වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තත්ත්ව ගුද මාර්ගයේ තුවාල මේ දේවල් ඇති වෙනවා. ඉතින් ඒ නිසා හරියටම රෝගය අරසස්ත කියලා අවබෝධ කරගන්න නම් ඔබට යම් මේ වගේ රෝග අපහසුතාවයක් තියෙනවා නම් ඔබ වඩාත්ම සුදුසු දේ ආයුර්වේද වෛද්‍යවරයෙකුට යොමු වෙන්න. දැන් මේ බගන්තරා රෝගය ගැන අපි කතා කරානේ. මේ බගන්තරා රෝගයට පවා ශාර සූත්‍ර ප්‍රතිකාරය තියෙන්නේ ආයුර්වේදය තුල පමණයි. ඒ කියන්නේ ඖෂධීය නූල් වලින් කරන ප්‍රතිකාර ක්‍රමයක්. ඉතින් ඒ වගේම හොඳ ඖෂධ වර්ග ගණනාවක් අරසස් බගන්තරා ඒ වගේම ගුද මාර්ගය සහ ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිතව පවතින සියලුම රෝගවලට විශාල ප්‍රතිකාර පද්ධතියක් ආයුර්වේදය තුල තියෙනවා. ඉතින් ආයුර් ගොඩාක් රෝගීන් හැබැයි සමාධි මන් නිතරම කියන දෙයක් තමයි ආයුර්වේද වෛද්‍යරට රෝගියෙක්ට ප්‍රතිකාර කරන්න ලැබෙන්නේ වෙනත් වෛද්‍ය ක්‍රමවලට ගිහිල්ලා සමහරලාට ශල්‍ය කර්මත් කළා විවිධාකාර ප්‍රතිකාර කළා අවසානයේ ආයුර්වේද වෛද්‍යරයත් අපහසු තත්ත්වයකට පත් වෙනවා අර රෝගියාට ප්‍රතිකාර කරන්න ගිහිල්ලා. ඔක්කොම වැඩේ උනායින් පස්සේ තමයි එන්නේ. වැඩේ ඉවර වෙලා සමහර වෙලාවට අවයවවල කොටස් පවා ඉවත් කළා තමයි අපි ගාවට එන්නේ. අන්න එතන අපි යම් අපහසුතාවයකට පත් වෙන තැන. ඒ නිසා මම ඔබ හැමට දෙන පණිවිඩයක් තමයි ඔබ මුලින් ආයුර්වේද ප්‍රතිකාර වෙත යොමු වෙන්න. මුලින් ආයුර්වේද ප්‍රතිකාර වෙත යොමු වුණාම ඔබට වැටහෙවි ආයුර්වේද ප්‍රතිකාරයේ තියෙන ගුණාත්මක භාවය. ඒ වගේම ඔබ වෙනත් වෛද්‍ය ක්‍රමවලට ශල්‍ය කර්මවලට ලක් වෙන්න ඉන්නවා නම් ශල්‍ය කර්මවලට ප්‍රථමයෙන් ආයුර්වේදයට. එතකොට අපිට ගොඩාක් පහසුයි ස්ව කිරීමේදී. හැබැයි ශල්‍ය කර්මවලට ලක් වෙලා යම් යම් ගැටලුකාරී තත්ත්වවලට පත් වෙච්ච රෝගීන් පවා අපි ආයුර්වේද ප්‍රතිකාර වලින් මෙවැනි ගැටලු වලදී අපි සනීප කරලා තියෙනවා. මම ඇත්තටම කියන්න සතුටුයි ආයුර්වේද වෛද්‍යරෙක් හැටියට මේ වෛද්‍ය ක්‍රමය ලෝකයේ තියෙන ඉහළම වෛද්‍ය ක්‍රමයක්. අද වෙනකොට ඔබ දන්නවත් ඇති අන්තර්ජාලය තුළ ඔබලා දකින්නවත් ඇති පිළිකා නාශක මෑතක පිළිකාව සඳහා ගුණදායි ඖෂධයක් පවා සොයාගෙන තියෙනවා. ඒ ඖෂධයත් ශ්‍රී ලංකාවේ දේශීය ආයුර්වේද වෛද්‍යවරුන් රෝගීන්ට මීට පෙර නිකුත් කළ ඖෂධයක් බව ඒ මහාචාර්යතුමා පවා පිළි අරගෙන තියෙනවා. ඉතින් එවැනි වටිනා වෛද්‍ය ක්‍රමයක් මේක. මේ වටිනා වෛද්‍ය ක්‍රමයට ඇත්ත වශයෙන්ම ගැරහීම අපේ අර තියෙනවනේ පළ තියෙන ගහට ගල් ගහන්නේ. හරි. ඉතින් ඒ වගේ මේ මේ වෛද්‍ය ක්‍රමයට බොහෝ මේ අවලාද නගනවා. මේ අවලාද ඇත්ත වශයෙන්ම ඒ කියන පුද්ගලයන් ආයුර්වේදය පිළිබඳ දැනුවත්කමක් නැති නිසා තමයි මේ වගේ දේවල් ගොඩක් දුරට කියන්නේ. අපි ආයුර්වේදයේ තියෙන විශ්වාසයත් එක්කනේ ડોක්ටර් දැන් මේ වැනි වූ විදිහට හරි දැනුවත් කිරීම කරන්නේ නේද? කොහොමද අපි ප්‍රතිකාරම නිසියාකාරයෙන් කරගෙන සුව වෙන්න ඕනි කියන කාරණේ. ડોක්ටර් දැන් අද අපි ආර්ශස් රෝග තත්ත්වය ගැන කතා කරනකොට දැන් ડોක්ටර් කලිනුත් කිව්වා මේ ඇවතුම් පැවතුම් ජීවන රටාවේ යම් යම් වෙනස් වීම් නිසා සමහර වෙලාවට මේක දරුණු තත්යකට පත් වෙන්නත් පුළුවන්. මේක වැඩිපුරම ඇති වෙන්නත් හේතු කාරණා බවට පත් වෙනවා කියන කාරණේ. අපි කොහොමද ડોක්ටර් මේ ඇවතුම් පැවතුම් ජීවන රටාවේ මේ ආහාර පාන කොහොමද අපි මේ වෙනස් වීම ඇති කරගන්නට ඕන වෙන්නේ? සමාධි දැන් අපි මේකෙදි කියනවා ආහාර පිළිබඳව කෙඳි සහිත ආහාර ගන්න ජලය පානය කරන්න. දැන් ඔබ හිතලා බලන්න මේ දේ අරසස් වලට විතරද සුදුසු? දැන් අපි වතුර බොන්නේ කියලා අපි ඕනම දෙයකට කියනවා. අපි ඕන දෙයකට කියනවා. ඒ කියන්නේ හොඳින් ජලය පානය කරන්න කියන එක. ඔය හොඳින් ජලය පානය කරන්න කොහොමද ડોක්ටර්? සාමාන්‍ය දවසකට එක්කෙනෙකුට දවසට කොච්චර ලීටර් එක එක්කෙනා එක එක විදිහට කියන ආයුර්වේද වෛද්‍ය විද්‍යාත්මක කොහොමද ඒක සඳහන්? ඔව් ඒක සමාධි වෙනස් වෙන යුතු විදි තියෙනවා. ඒ කියන්නේ කුඩා දරුවෙකුට එක විදියක්, තරුණ කෙනෙකුට තව විදියක්, වැඩිමහල් මහලු කෙනෙකුට තව විදියක්. ඒ වගේම තවත් දෙයක් තමයි කරන වෘත්තිය අනුව. අපි හිතමු ගොඩාක් පාරේ වැඩ කරන දාඩිය පිට වෙන ගොඩාක් වෙහෙසෙන කෙනෙක්
ඔව් වැඩිපුර ජලය පානය කළ යුතුයි. සාමාන්‍යයෙන් අපි කියනවා ලීටර් 3ක ප්‍රමාණය දෙකක් සාමාන්‍ය කෙනෙකුට දෙක අමාරත් අතර ප්‍රමාණයක් සෑහෙනවා. හැබැයි එතනින් එහාට යම් කිසි මෙවැනි රෝග තත්ත්වයක් තියෙනවා නම් දෙක අමාරත් තුනක් තුන අමාරත් තුනක් රස්සයක් නැහැ. පාරක වෙහෙසන ගොඩක් අපි හිතමු ගොඩක් දහඩිය වගුරෝණ කෙනෙක් රස්සාවේ දහඩිය වගුරෝණ කෙනෙක් වුණොත් ඔහුට අර ලීටර් 3ක් මදි වෙන්න පුළුවන්. ඊට වඩා වැඩි ප්‍රමාණයක් සමානට ජලය පානය කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා මේ ජලය පානය කිරීම කියන එක එක එක්කෙනාගේ වෘත්තීන් අනුව සහ වයස අනුව සමහර රෝගාබාධ අනුව වෙනස් වෙනවා. තවත් දෙයක් තමයි ජලය පානය කරන විදිහෙත් වරදක් තියෙනවා. සමහරු කන්න කලින් ලොකු වතුරු විදුරක් බොනවා. මේක සුදුසු නැහැ. ඒ වගේම කෑමට පස්සෙත් ගොඩක් වතුර බොන්න එපා. කෑමට ප්‍රථම ඔබට උගුර වේලෙන් වේල්ලා තියෙනවනම් තෙතමනේ අවශ්‍ය නම් සුළු ජලය ප්‍රමාණය පාවිච්චි කරලා ආහාර ටික ගන්න. ආහාර ගන්න අතරත් සමහරු නිතර නිතර වතුර බොනවා. මේකේ වෙන්නේ කුස ජලයෙන් පිරෙනවා ආහාරවලට ඉඩක් නැතුව යනවා. ඒ කියන්නේ කුසට ආහාර අවශ්‍ය ප්‍රමාණයත් වාතය අවශ්‍ය ප්‍රමාණයත් ජලය අවශ්‍ය ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේක අපි අධිකව ජලයෙන් කුස පුරව ගත්තම අපිට ආහාර ගන්න පුළුවන් ප්‍රමාණය සහ ආහාර ජීර්ණයට පවා බාධා වෙනවා. මොකද දැන් ආහාර ජීර්ණයට අවශ්‍ය කරන රසායනික කොටස් කුසත් ආමාශයට එනවා. ආවම අපි ජලයෙන් අපි කුස පුරව ගත්තම වෙන්නේ ඒකේ සාන්ද්‍රණය තුනී වෙනවා. තුනී වුණාම අවශ්‍ය විදිහට ජීර්ණය සිද්ධ වෙන්නේ නැහැ. අවශ්‍ය ජීර්ණය සිද්ධ නොවුනාම මේ වගේ ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ වගේම මේ ආර්සස් රෝගය, ගැස්ට්‍රයිටිස් වගේ රෝග, ඒ වගේ මහ බඩවැලේ ප්‍රදාහ වගේ රෝග තත්ත්වයන් වලට කාටත් තියෙන්නේ. අපි කාටත් එදිනෙදා මේ රෝගේ තිබුණත් නැතත් අපිට නරකද කෙදි සහිත ආහාර ගන්න එක? අපි මස් මාංශ අඩු කරන එක නරකද? ඊටපස්සේ මස් මාංශ වලට ගොඩක් ගිජු කෙනෙක් වුණත් මං හිතන්නේ මේක අඩු කරනවා නම් ගොඩක් වෙලට මෙවැනි රෝග තත්ත්වවලදී ආහාර ජීර්ණ පද්ධතියට අදාළ රෝගවලදී ඉතාම ගුණදායක දෙයක්. ඔබ මස් මාංශ වලින් සහ උෂ්ණාධිකාර වලින් පුළුවන් තරම් වළකින්න. අපිට ආහාර පිළිබඳ රූප සටහන් ටිකක් දෙන්න පුළුවන් නම් අපි වටිනවා මේ. එතකොට ගොඩක් අයට දැන් එකින් එක කියන්න අපිට කාලය මදි. දැන් මෙවැනි ආහාර මේ අපේ ජීර්ණ පද්ධතියේ ඉතාමත් ගුණදායකයි. එතකොට මේ වගේ ආහාර ගැනීම තුළින් අපිට අපේ ජීර්ණ පද්ධතියට ඉතාමත් හොඳ ජීර්ණ ක්‍රියාවලියක්, පෝෂණයක්, අපේ ශරීරයට අවශ්‍ය කරන විටමින් සහ අපේ රසායනික කොටස් මේ දේවල් මේ ආහාර රටාවන් තුළින් අපිට ලැබෙනවා. අපි මේ ආහාර ක්‍රමය වරද්ද ගත්තම අපේ ගුරුවරු වුණත් අපිට කියලා දෙයක් තමයි කට වරද්ද ගත්තොත් ලෙඩ වැඩි වෙනවා. මේ කට වරද්ද ගන්නයි හොඳ නැන්ති. මේ අර්සස් රෝගයට අපේ පැවැත්මේ තියෙන අපි ඉඳගෙන ඉන්න එක මේ සියලුම කාරණාවලට අපිට යම්කිසි සහනයක් ලැබෙනවා අපි අර විදිහට ආහාර ගන්නවා නම්. මොකද ඕනම වෛද්‍යරෙක් බටහිර වේවා ආයුර්වේද වේවා ඔබ බලන්නේ මෙවැනි රෝගයකට ප්‍රතිකාර ගන්න කියන්නේ මොනවද කියන්නේ කියලා. අපේ ආයුර්වේද පොතපතවල මීට අවුරුදු 3000කට එහා ලියවිච්ච කාරණා තමයි අදටත් ලෝකෙ මොනම වෛද්‍ය ක්‍රමයක් දැන් මේ වර්ග 19ක් මේකේ සඳහන් වෙනවා. ඉතාලම වටිනවා මේ දේවල් හොඳින් අධ්‍යයනය කරන්න. ඔබට එකින් එක විස්තර කරන්න කාලය මදි නිසා තමයි මම මේ රූප සටහන් වලින් ඔබට පැහැදිලි කරන්නේ. මේවා හොඳට අවබෝධ කරගෙන කටයුතු කරන්න. මේ අපේ පොතපතවල අවුරුදු 3000කට එහා ලියවුණු දේවල් තමයි අදටත් ලෝකේ වෛද්‍ය ක්‍රම කොයිතරම් දියුණු වුණා කියලා ડોක්ටර් අපිට සුදුසුයි කියන කාරණේ නේද සඳහන් වෙන්නේ. සුදුසු දේවල්. හරි. එතකොට 3000කට එහා ලියවුණු දේවල් තමයි අදටත් අපි ගුණාත්මකව මේ දේ කන්න මේ දේ එපා කියන එක අපි පැහැදිලි කරන්නේ. අවසාන විනාඩි කිහිපෙන් යන්නේ ඔතනටම මම ප්‍රශ්නයක් යොමු කරනවා. මේ අර්ශස් රෝගය අපිට ආයුර්වේද වෛද්‍ය ප්‍රතිකර්ම තුලින් නිට්ටාවට සුව කරගන්න පුළුවන්ද ડોක්ටර්? ඇත්ත වශයෙන්ම පුළුවන්. මේ සමාධි හොඳින්ම සනීප කරන්න පුළුවන්. හැබැයි ওই නිට්ටාවට කියන වචනේදී පොඩි ගැටලුවක් තියෙනවා. මොකද මේක ජීර්ණ පද්ධතිය ආශ්‍රිත රෝගයක්නේ. ජීර්ණ පද්ධතිය කියන්නේ අපි උපන්දා ඉඳන් මරණය දක්වා අපි කනවා. එතකොට යම් යම් ආහාර අපේ කුසට පුරවනවා. එතකොට මේකේ ගණ්ඩ ක්‍රමය සහ පැවැත්මේ වැරදි නිසා අපි කොයිතරම් සනීප කරලා දුන්නත් නැවත හැදෙන තීර තත්ත්වේ වැඩි. හැබැයි මතක තබා ගන්න ආයුර්වේද ප්‍රතිකාර කිරීම තුළින් මේ රෝගය සුව කරගන්න ආයුර්වේද ප්‍රතිකාර කිරීමේදී ඔබට කිසිදු හානියක් වෙන්නේ නැහැ. සමහර ප්‍රතිකාරම තුළ ශල්‍ය කර්ම නිසා නැවත සුව කළ නොහැකි ගැටලු මතු වෙලා තියෙනවා. ඒ නිසා එවැනි තත්ත්වවලට යන්නේ නැතුව ඔබ ආයුර්වේද ප්‍රතිකාර වෙත යොමු වුණොත් ඔබට අපේ හොඳ ආයුර්වේද තෙල් වර්ග තියෙනවා,
අරිෂ්ඨ ආසව වර්ග තියෙනවා. අරිෂ්ඨ කිව්වම සමහර බොරු බයක් ඇති කරගන්නවා. ඇත්ත වශයෙන්ම සමහරලාට මගෙන් අහනවා සමාධි මේ මත්පැන් පාවිච්චි කරන අයත් අහනවා අරිෂ්ඨ බොන්න හොඳ නැහැ නේද කියලා. විහිළුවක් නේ නේ. ඒ කියන්නේ මත්පැන් පාවිච්චි කරන කෙනා අහනවා අරිෂ්ඨ බොන්න හොඳ නැති. ඒ කියන්නේ මත්පැන් හොඳයි අරිෂ්ඨ නරකයි. ඉතින් මෙවැනි තත්ත්වයක් තියෙනවා. ඉතින් ඒ නිසා බොරු බයක් ඇති කරගන්න එපා. ආයුර්වේද ප්‍රතිකාර තුලින් ඉතාම සාර්ථකව කිසිදු ශල්‍ය කර්මයක් නැතුව ඔබ අරසස් රෝගයේ මොන අවස්ථාවේ හිටියත් සුව කරන්න පුළුවන් තත්ත්වයක් ආයුර්වේද ප්‍රතිකාර තුල තියෙනවා. ඒත් ඒ වගේම ආයුර්වේද වෛද්‍යවරයා මේ ප්‍රතිකාරයේ වගේම ඔබට ඔබේ ජීවිතයේ ගත කළ යුතු ක්‍රමවේද ඉතා සරලව පැහැදිලිව ඔබට වර්තමාන සමාජයට කැළපෙන විදිහට ප්‍රතිකාර සහ ඖෂධ වර්ග නියම කිරීමේ හැකියාව අද ආයුර්වේද වෛද්‍යවරයා තුල පවතිනවා. අපි වෛද්‍යතුමන් එක්ක මේ විදිහට කතා කරනවා. සමහර තොරතුරු ඔබටත් ඇති දැන කියාගන්න සහ මේ කතා කරපු තොරතුරුත් එක්ක වෛද්‍යතුමන් මුණ ගැහෙන්න අවස්ථාව එකතු කරගන්න කැමති කෙනෙක් ඇති. ඒ නිසා අපි සූදානම් වෙන්නේ වෛද්‍යතුමන්ගේ දුරකථන අංකයන් මතක් කරන්න ඔබට පුළුවන් කමක් ලැබෙනවා සම්බන්ධ වෙන්න. 011-2-76-94-86 011-2-76-94-86 0777-888-89-87 0777-888-89-87 කියන දුරකථන අංකයන් ඔස්සේ සම්බන්ධ වෙන ඩොක්ටර්ව සම්බන්ධ කරගන්න ඔබට අවස්ථාවක් ලැබෙනවා. බොහෝම ස්තුතියි ඩොක්ටර්. අද දවසේදීත් ඇවිල්ලා ආයුර්වේද වෛද්‍ය විද්‍යාත්මක වේ වටිනාකමත් එක්ක රෝගවලට තියෙන සුවය ලබා ගන්නේ කොහොමද කියන කාරණා සම්බන්ධයෙන් අපව දැනුවත් කරන්න එකතුනාට වෛද්‍ය රංජිත් අබේවර්ධන වෛද්‍යතුමන්ට අපේ ස්තුතියි. ආයිබෝවන්. සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.